ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මීමැස්සෝ වගේ කෙල්ලෝ හදවට යද්දි මට මතක් වෙන්නේ එක්කමලු රූපේ දැක ගමන් මට මත් එක ගැස්මලු. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනව බලන් තිබ්බන් ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පතු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාලා කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත තුරින් එලිසම මාන දැම්මේ බොලා ගලෝ ගණ්ඩ කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලේ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි නම්බි වා තම්බි රැප්පල පාඩල් තාරන් තම්බි. එන ප්‍රචන යාරකම් ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරුවේ නැත්තොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැනහිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. ඉරු පළියට පාත් උන්නේ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් මේ දැගිල්ලට දාලා නෑනේ මුදු වාසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් මැනික සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක්ක දෙන්න ඕනේ තොප්පියක් උපාන්දිනක මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කලි වරම ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. එනදූර් ස්වර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි නම්බි වා තම්බි රැප්පල පාඩල් තාරන් තම්බි. එන ප්‍රචන යාරකම් ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරුවේ නැත්තොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. ඒ සුරංගනා සුරුපෙන් එනා ඒ කැඳන් එනා හුරේ දාගනා. එම්බල මන්න මාල මහතදින් පස්සේ උඹ අවසానයි. මි මතේ හොඳ කෑම කන්න වෙන රහට. නොයෙකු දැනු මැද ඉන්න බේබි ඉවසාලා. වැඩ අරන පාටි බෑදන් ගෙදර වරෙන් ප්‍රේම කළ කාලේ හමාර හැඳැබේ හැංගේ කළුවරේ. අද පිරිවරන් හිත මිත්‍ර නෑද සනුහරේ. වැද්දේ රැග් එකක් තියෙද්ද මූ ඇඳුම් දැම්මේ දොරේ. උඹ පොඩි කොල්ලෙක් නෙමෙයි දැන් හෙන වගකීමක් කරේ. බැඳ මුල්ල කාලේ ප්‍රේමේ අරන් පස්සේ ගියාම වරන්. කල් ගියන් උඩින් ඇදේ දොරේ දාපු උඹේ සරන්. රැඳෙන එපා රෙඩි වෙයන් හුරු පයෙන් සර මරන්. දුවපන් ක්ෂණිකවම සුසන්තික වරන්. ලස්සන කෙල්ලෙක් ගියොත් ඉතින් බලන්න නෑ මූ පැති. කියලා මන්න මල්ලි තාමත් හිතන් ඇති. නෑ මං දැන් කියන්නේ දැන් කිව්ව දේවල් ඇති. මං තවත් දේවල් කිව්වොත් බයේ වැටේ මූට හති. උඹයි මමයි බෙදන් කෑවේ එක පතේ එක කෙහෙල් කලේ. පස්සේ අඩු වෙයිද අපේ අතර නාපු වැලේ දොලේ. උඹ සාධාරණයි වගකීමෙන් බර වේවි මොලේ. පිටි සීනි පරිප්පු හොයන්න උඹ යාවි පොලේ. කියපන් ඇත්ත බොරු තියන්න එපා හංගලා. බලන්න එපා දිහා වෙන බාලිකාවල් නංගලා. රන්තලි බැඳ රණින් මුදුවක් පලන්දලා. සන්තෝසේ උතුරෝ පඳුක තියපන් හංගලා. කසාදේ ලියවිලා පුරුෂ කට පියවිලා. ෆුල් පැකේජ් එක එන්නේ ලයිෆ් ටයිම් කියවිලා. ඔව් එක ඇලපිල්ලක් එහා මෙහා වුණොත් එන්නේ වැළපිල්ල. ආරම්භේ නැලවිල්ල පස්සේ පපු කැළඹිලා. මේස පුටු අල්මාරි දැවැද්ද පිරිවර. ඉල්ලුවොත් මසිනද යහසේ වුණා තරුවර. ගෙදරම පාළු වෙවි ඉවසන්න බැරි තරම්. ගෙදර රණ්ඩු කෙක යනෝ නේද උඹ අරන්. උඹ අරන්. උඹ අරන්. උඹ අරන්. ඒ සුරංගනා ස්වරූපෙන් එනා ඒ කඳන් එනා හුරේ. දනම දන දනම වැටේ සුරංගනා ස්වරූපෙන් එනා බරපතල වැඩ සහිත ඇයි කැඳන් එනා හුරේ දාගෙන දැනම දැන දැනම අර නටුව. උඹ නොදනීද තනි යහනේ නැත්ත සහනේ. නාකි වේලා බැන්දෝ සැප නැතේ අඩ පාන වේ. ජීවිත කෙටි හරි කාලේ නොබැදොත් ටැක පානේ. දුක සැප බෙදා ගන්න කෙනා හරි හැටි දන්නේ. යෝ තුන් වේල කන්න දෙන්නේ සම්බුපකාර ක්‍රමේ. කනේ නානා විද කෑම සෙල්ලකර තාම. කොළු කාලේ ගෙවනව එලෙසම සන්තෝසෙන් ඉන්නේ හැමදාම. දනි හරි ප්‍රමාණය කෑමට තුන පහ ගානකට කන බොන දේවල් ගණන් ගන්න සත පහකට. නසරාණි අවවාද ගන්න කනකට බාල කාලේ සිට හදාගත්ත එක ගානකට. ගෑනුගේ කේන්ති වගේ සෝඩා බෝතලේ පැටලුණාට උදේ වෙද්දි රත් වෙනවා කේතලේ. මේ හෙට්ට ගනි බෝතලේ හෙට්ට වෙනකම් පාටි දැම්ම දෙන්නේ නෑ කරච්චලේ නෑ බැන්ද පාපා සකලේ. මම බෙදන් කන වෙද්ද මෙන් මා අද කෙහෙල් කොල්ලේ නාන මැල්ල තොල්ලේ නැතිනම් මඩ උණු වෙලේ. පොඩි කාලේ ඉඳලම ඉන්න උන් එක පිළේ මෑරි ඉපදුනා තමතක නොවේ මගේ මලේ. රත්තරන් කෙල්ලෙක් එක්ක මකඩේ බඳ වැඩි හොයා ගන්න අමාරුය මසින් එකේ මා වැනි. ලස්සනම නංගල දැක්කත් හිතට නොකවදි ඉන්න එක කෙල්ල වැනි වීරෙක් සිනමාවේදී. ලා බාල කාලේ ඉඳන් අම්මලාගේ උකුලේ මා උනා බාල කොල්ල කෙල්ල තුනක් ඇතුලේ. රජෙක් වගේ බලාගත්තේ තියන් ඉස මුදුනේ. ඒ ආදරේ න වෙනසක් නෑ පස්සේ වුණත් මගුලේ. කොල්ලෝ කෙල්ලෝ කාලේ වැනි වැනි අතලක ඉන්න ඕනේ. බැරි නම් නකි වෙලා තමරාලේ මරගාසේ මරගාතේ දාන්න ඒ ඕනේ. සුරංගනා ස්වරූපෙන් එනා වැඩ සහිත ඇයි කැඳන් එනා හුරේ දාගෙන දනම දන දනම වැටේ සුරංගනා ස්වරූපෙන් එනා බරපතල වැඩ සහිත ඇයි කැඳන් එනා හුරේ දාගෙන දැනම දැන දැනම අර නඩුවක්. නාකි වෙලා අත දාන හිතා ගන්න එපා. තරුණ කාලේ විඳපළ ජීවිතේ සැරට. වැනි වැනි අතලක ඉන්න ඕනේ. නැතිනම් නකි වෙලා තමරාලේ මරගාතේ මරගාතේ දාන්න ඕනේ. Hey, ma, ma, Yeah, it's outside music, yeah. Dilly bit, dilly bit. මේකේ රසම අපේ සින්දු උඹලා නම් ඉස්සර බින්දු බරපන්ති පාවිච්චියක් නෑ ගනව බඩු පාරම් මලකින් දුන් දාලා කන වැද්දු මේ අපේ කොළඹ හිටු උඩින්ම රැඳු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්න මං බලපන්න ඇඩිස් අතේකටවත් දිහා මන බලන් ඉන්නේ මදි අතකටවත් බර වාහන පිටවීම් කොල්ලොන්ට නෑ විටමින් එක පෙළියට ඔම නම් ට්‍රැක්ස් ඇටේදී හිත රිදවීම් මේවා උඹලා හිතන්නේ නැති පැති කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා ගුටි නම් අපි IS IS ඒ කාලේ මේකේ IX දැන් උන්නත් එහෙමයි පොඩි බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් අති ආගම් පුර රැප් මර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නෝඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පන්තුඩාවේ මේගොල්ලෝ පොඩි දෙයටත් මං චුදාවි කෑ ගානෝ ගාගා මා දාවි මාස හයක් දාලා වන් දෙන්නාවේ පාලකන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව උන්න කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කන් නැතුව දේවල් දැනගත්තීම ගොඩක් කෙලිපාලියෙන් යුක්තිය පෙළපාලියෙන් දකිදි කැම්පස් කාරයෝ අපි දැක්කේ මනාලියෙන් කුලපුයි වනාලියේ කසම දේ කරා ගියේ දොස් මුරේ දාදි කොල්ලෝ කියන්නේ මම මගන් තුරි හමනයි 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 හමනයි. ඌ අපේ උන්ට ඉතින් කමනෑ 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 කමනෑ. මගන් පුරි හමනයි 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 හමනයි. ඌ අපේ උන්ට ඉතින් කමනෑ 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 කමනෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නම් ගින්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරිපස්ස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මත්‍රාමේ දුම්බි පෙන හලුනා සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක. මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක. මං හින්දුස්තාන් යයි කියේ මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක. මේකේ වසන අමාරු යොළුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් නෑ ජී බං. ඉවසන් හිටියට මල පයින් පොඩ නැත්තම් සිකුරා බැස නාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තරණ තරමටයි දිනු මගේ මුව හතේ. කැන්සල් එකේ මහදවතේ අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි 18 රිලේෂන්ෂිප් එක මේ මල හා උඹ දිගා වුණු එක මමයි උඹට රහස් කියපු වල හා. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළ හවතම් විදිනව කන හරහා. සරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි. කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමේ මචං කලාතුරෙන් ශානා දෙන්න යාතල් එක ගිදර නම් මගේ වදන් පෙට්‍රල්. හිත කීප රැප්ට අහන්න එපා මාල් සින්දු. සිංහල මුස්ලිම් බර්ගර් ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස්සයි අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම පුරි හමනයි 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 හමනයි. අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් හුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් හුරින් හම නෑ. Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒ ගොල්ලා අයියෝ මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළියට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් ඩිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්න සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ හුරු වෙලා පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් වෙන්නේ නෑ. අකුමුකු ගෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප් මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි. රැප් අකුරු තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අයි කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි. සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට. කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වන කෙල්ලේ ඇත්තයි මට ඕන. අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මාව මෝඩා. පැණි ධම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්. සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි තියෙනම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු. සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු ආන බොලා ටිකට මේවා තමා මෝටි ටිං ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සීතුන් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන් විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ කත කන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත්ත රුපියල වැඩි නිසා ගණන් ගන්නේ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රත්ත තුම් වැඩි වෙලා ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට ගැලපෙන උන් විතර ගන්නේ මේ මගේ පහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු..